eye, feel the waves cut through me, hypnotized by the sounds I'm breathing in. Hold tight, chemicals collide. Hold tight. කොහොමද 8D audio එකක් හදන්න කියලා. ඉතින් කලින් දැක්කේ 8D audio එකක් ඔයාලා. ඉතින් ඒ වගේ අර දෙපැත්තට ගිහින් ඔළුව වටේ කැරගෙනා වගේ කන් දෙකට මාරු වෙවි ඇහෙන්න කොහොමද හදන්න කියලා. ඉතින් මම ගිහිල්ලා ඉමේජ් එකක් ගන්නවා. මම මෙන්න මේක තමයි අරගත්තේ. ඊට පස්සේ ඒක මම pan and zoom පාවිච්චි කරලා ලොකු කරනවා. in position එක සමාන කරලා මේකේ duration එක වැඩි කර ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ අපේ text layers ටික දාන එක. මෙතන මේ background color කියන එක මේ විදිහට full width එකේ තීරුවක් විදිහට එනවා මෙන්න මේකේ. මේක කලින් තිබ්බ option එකක් නෙමෙයි මම ඉස්සර පාවිච්චි කරද්දි මේ දැන් ආපු option එකක්. ඊයේ බලද්දිත් ඊයේ තිබ්බා පෙරේදා තිබ්බේ නෑ. අලුතෙන් ආපු එකක් තමයි මේ. හරි දැන් අපි අපේ මේ ඉමේජ් එක හදාගෙන ඉවරයි. දැන් ඊට පස්සේ කරන්න තියෙන්නේ අපේ ඔඩියෝ එක ගන්න එක. ඔන්නෝම ඔඩියෝ එක ගන්නවා. මම ඔයාලට කටහඬ ඇහෙන්න ඕන නිසා මම මුල් ටික මේ කපලා තමයි ගන්නෙ. ඊට පස්සේ මම මේකෙම ඩුප්ලිකේට් එකක් ගන්නවා. නැත්නම් ආයෙ කපන්න යනවනේ. ඊට පස්සේ මම මේ ඔඩියෝ එක රයිට් පැත්තට දානවා 100%ක්ම මේ ඔඩියෝ එක ලෙෆ්ට් පැත්තට දානවා 100%ක්ම. ඊට පස්සේ හරි. ඊට පස්සේ මෙතන මම ඊට පස්සේ අපි වොලියුම් එන්විලොප් එක පටන් ගන්නවා. මෙතන මුලින්ම කරන්න ඕන පළවෙනි තැන මාක් කරන එක. මොන මාක් කරා. ස්ටාර්ටින් පොසිෂන් එක මාක් කරනවා. ඊට පස්සේ තමයි ඉස්සරහට යන්නේ. මම තප්පර 6න් 6ට මේක ගෙනියනවා 6යි බිඳුව වගේ තියෙද්දි මේක මුලින්ම මම ඊට පස්සේ අඩු කරනවා ඊට පස්සේ තාය 12 වෙනි තප්පරේදී මේක මම ආයෙ 100ට වැඩි කරනවා ඔයාලට පුළුවන් 200 එහෙම ඕන ගානකට මේක ගෙනියන්න මම ඉතින් මේ විදිහට කරනවා ඊට පස්සේ 18ට යනවා ආයෙ මුලට ගිහින් දෙවෙනි ට්‍රැක් එකට යනවා දෙවෙනි ට්‍රැක් එකේ මම කරන්නේ මේක සම්පූර්ණ අනිත් පැත්ත. ඒතකොට ඒක මම මුලින්ම කරන්නේ පළවෙනියටම බිඳුව දාන එක. ඊට පස්සේ තප්පර 6ක් ගිහිල්ලා මම වැඩි කරනවා. ඊට පස්සේ නම් කියන්න ඕනේ නැහැ නේ. ඔයාලට තේරෙනවනේ. අර විදිහටම ආයෙ 12 වෙනි තප්පරේදී මම මේක අඩු කරනවා. හරි මට ඒක ලස්සනට ඇහෙනවා ඊට පස්සේ මම මේක එක්ස්පෝර්ට් කරනවා hold tight